දවසක් වහම ඔගොල්ලෝ දැන්ටමත් දන්නවා ඔගොල්ලෝ දැන් මේ පැමිණලා තියෙන්නේ ඇකඩමික් පර්ෆෝමන්සස් කියන මගේ YouTube channel එකට. මගේ YouTube channel එක හරහා මම ප්‍රධාන වශයෙන්ම information technology ආශ්‍රිත tutorials තමයි ඔයගොල්ලන්ට ගේන්නේ. ඒ අතර web designing and development, programming, ඒ වගේම DevOps, cloud computing, data warehousing වගේ විවිධ information technology relate වෙන ඒරියාස් පිළිබඳව අපි සවිස්තරාත්මකව මේ YouTube channel එකෙන් සාකච්ඡා කරනවා. ඊට අමතරව රජයේ විභාගවලට අවශ්‍ය කරන සාමාන්‍ය දැනීම වගේ දේවල් ගැනත් අපි මේ YouTube channel එක හරහා ඔයගොල්ලන්ට කතා කරනවා. ඒතකොට දැන් මේ අද මම ඔයගොල්ලන්ට ගෙන්න යන්නේ දැනට ඉතාමත් වේගයෙන් මේ ප්‍රචලිත වෙමින් පවතින ChatGPT කියන platform එක හරහා අපි කොහොමද presentation එකක් නිර්මාණය කරගන්නේ කියන කාරණය පිළිබඳව. තොර ChatGPT කියන generative AI platform එක ගැන මම වෙනම ඔයගොල්ලන්ට ටියුටෝරියල් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. දැන් අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ අපි දැන් කාට හරි හදිස්සියෙන් presentation එකක් හදාගන්න ඕන වුණාම කොහොමද අපි ඒක ChatGPT ආශ්‍රයෙන් කරගන්නේ කියලා. ChatGPT කියන එකේ හොඳ සහ නරක දෙකම තියෙනවා. එකක් කියන්නේ අපිට academic integrity එක ගත්තාම පොඩි ප්‍රශ්න තියෙනවා මේකේ. මොකද අපි ස්ටුඩන්ට් කෙනෙක් ගත්තොත් ඒ ස්ටුඩන්ට් කෙනෙක් මේක යූස් කරලා ඒගොල්ලන්ට අදාළ කරන රිපෝට් එකක් අසයින්මන්ට් එකක් වගේ එකකට අදාළ දේවල් කරගත්තොත් එතකොට එතන academic integrity එකක් නැති වෙනවා. එතකොට ඒ academic integrity අතින් ගත්තාම මේ වගේ AI tools පාවිච්චි කරන එක වැරදි දෙයක්. හැබැයි අපිට දැන් වෙනත් ඒ කියන්නේ වෙනත් කටයුතු වලදී අපිට ඉක්මනින් මොකක් හරි වැඩක් කරගන්න ඕන වුණාම අපිට මේ ChatGPT කියන එක යූස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒත් දැන් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ChatGPT ආශ්‍රයෙන් ප්‍රසන්ටේෂන් එකක් නිර්මාණය කරගන්නේ කියන කරුණු පිළිබඳව. හරිද? හරි. එතකොට මම ඉස්සෙල්ලාම යනවා මේක තමයි ChatGPT එකේ වෙබ්සයිට් එක. ඕපන් මේකෙන් තමයි මේ ChatGPT ඉන්ට්‍රොඩියුස් කරන්නේ. ඒතර දැන් මේකෙදි මම වැඩි වෙලා ගන්න නැතුව ටට්ටක් ගාලා මේක කියලා දෙන්නම්. ඉතාලම සරලව මෙන්න මෙතන තියෙනවා try ChatGPT කියන ඔප්ෂන් එකක්. ඒකට අපි ක්ලික් කරාම අපිට එනවා මෙන්න මේ වගේ අතර දැන් මම මේකේ ලොග් වෙලා තියෙන හින්දා තමයි මේක මේ විදිහට එන්නේ. ඒගොල්ලන්ට එනවා ඔප්ෂන් එකක්, ඉන්න ඔප්ෂන් එකක්. සහ මේ ලොගින් ඔප්ෂන් එකක් සහ sign up ඔප්ෂන් එක. ඔයගලන්ට account එකක් OpenAI කියන එකේ account එකක් හදාගෙන ඉන්න ඕනේ. එතකොට ඒකෙදී ඔයගලන්ට පොඩි පොඩි දේවල් ටිකක් තමයි ඕන වෙන්නේ. එහෙමත් නැත්නම් ඔයගලන්ට Office කියන්නේ Microsoft account එකක් හරි Google account එකක් හරි තියෙනවා නම් ඔයගලන්ට ඒක use කරලා මේකට log වෙීමේ හැකියාව තියෙනවා. එතකොට දැන් මේකෙදි දැන් මෙන්න මේක තමයි මේ එක දැන් මේ කලින් මම මේ use කරපු search එකක්. මේකෙදි new chat එකකට අපිට යන්න පුළුවන්. දැන් මම මේ log වෙලා ඉන්නේ new chat එකකට. ඒතර මේ new chat එකේ අපිට පුළුවන් දැන් presentation එක හදාගන්න ඕන මොන මොන ක්ෂේත්‍රයක් ගැනද? හරිද? මොන ක්ෂේත්‍රයක් ගැනද කියන එක අපිට මේකෙදි ටයිප් කරලා අපිට මේවා කරගන්න පුළුවන්. අපි දැන් කරන්නේ මොකද්ද? create අපිට අවශ්‍ය කරන ප්‍රශ්නේ මෙතන ගහනවා. create a professional presentation under the topic of environmental pollution in Sri Lanka කියලා දානවා. දාලා එතන enter එක ගහුවාම මෙන්න මේ විදිහට දැන් slides ටික හැදෙන්න ඕනේ. හරිද? දැන් අපි බලමු home page එකට කියලා. මේ තියෙන්නේ දැන් ඔන්න AI tool එක පාවිච්චි වෙලා අපේ slides ටික හැදෙනවා. මෙන්න මේ විදිහට. අපිට තියෙන්නේ slides ටික හැදෙනකන් ඉන්න. හරිද? මේක ඉවර වෙනකන් අපිට ඉන්න තියෙනවා. අපි ඒ ටික ඉවර වෙනකන් ඉමු. ඉතල ඉවරලා අපි බලමු මොකද මේකට ඊළඟට කරන්න කියලා. තාම සරලයි. දැන් කන්ක්ලූෂන් එකත් ඇවිල්ලා ඉවරයි. හරිද? ওই විදිහට දැන් හරි thank you එකත් ආවා. හරි. ඊපස්සේ දැන් අපිට තියෙන්නේ තාම සරලව මේක උඩට යන්න. ඊට ගිහිල්ලා slide 1 වල ඉඳන් අපි මෙන්න මේ ටික copy කරගන්න. මෙතෙන්ට වෙනකන් copy කරගන්න. හරිද? copy
කරගෙන අපි ලොග් වෙනවා Office 365 platform එකට ගිහිල්ලා document ගිහිල්ලා ටිකක් වෙලා එනවා load වෙන්න document එකකට ගිහිල්ලා මෙන්න මෙතනින් තාම load වෙනවා load වෙලා ඉවර වෙනකන් ඉඳලා ඊට පස්සේ තාම load වෙනවා හරි දැන් අපි මේකට paste කරගන්නවා අපේ content එක control V තමයි ඔබන්න ඕනේ ඒක paste කරගන්න හරි දැන් අපිට මෙන්න මේ විදියට අපේ document එක ඔක්කොම ඇවිල්ලා තියෙනවා හරිද දැන් අපි මොකද කරන්නේ file ගිහිල්ලා export option එකට ගිහිල්ලා export save as නෙවෙයි export to PowerPoint presentation කියන view එකට එනවා. එතකොට එනවා මෙන්න මේ වගේ themes. මෙන්න මේ වගේ themes එනවා. දැන් අපි අපේ topic එකට අදාළ වෙන්න තමයි මේකේ themes එන්නේ. හරිද? එහෙනම් ඔයගොල්ලන්ට ලේසි themes තෝරන්න. හරිද? නම් මෙන්න මේ වගේ theme එකක් ගන්නවා. අරගෙන export option එක දෙනවා. හරිද? දැන් අපේ content එක හැදිලා තියෙන්නේ. හරිද? දැන් design theme එක යනවා. හරි open presentation දෙනවා. දුන්නාම දැන් අපේ presentation එක open වෙනවා Microsoft PowerPoint වලින්. මෙන්න මේ විදියට. හරිද? අපේ presentation එක. හරිද? මේකේ thank you එක නම් මම හිතන්නේ ඇවිල්ලා නැහැ මෙතෙන්ට. අනිත් ඒවා ටික ඇවිල්ලා තියෙනවා. හරිද? thank you එක අපිට වෙනම ඇවිල්ලා තියෙනවා. හරිද? දැන් අපි මේක අපි බැලුවොත් slide view ගිහිල්ලා මේ අපේ presentation එක හැදිලා තියෙනවා. හරිද? අපිට දැන් තියෙන්නේ මේක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න විතරයි. මොකද වෙන අපිට දෙයක් නැහැ මේක ඇඩ්ජස්ට් කරගත්තයින් පස්සේ අපේ වැඩේ ඉවරයි. හරිද? අපිට තියෙන ඇඩ්ජස්ට් කරගන්නයි කියන්නේ මේකේ අපේ ඔය ෆොන්ට් සයිසස් වෙනස් කරගන්න එක ඕනනම් අපිට තව ඉමේජස් දාගන්න එක ඒ වගේ පොඩි පොඩි දේවල් මේකට ඇඩ් කරගන්න විතරයි තියෙන්නේ content wise අපේ presentation එක දැනටමත් හැදිලා ඉවරයි. හරිද? මෙන්න මෙහෙම තමයි අපි ඊටාම පහසුවෙන් presentation එකක් ChatGPT ආශ්‍රයෙන් නිර්මාණය කරගන්නේ. හරිද? මම හිතනවා ඔයගොල්ලන්ට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා ඉස්සරහට. හරි. අපි ඉස්සරහ ඊළඟ ටියුටෝරියල් එකෙන් බලමු අපි කොහොමද ChatGPT තවත් හොඳට යූස් කරන්න කියලා. Thank you.